आई हूँ करते ना और मास तुम्हारे पास अरे वाकई नहीं यार देख ये क्यों दूँ तेरे वेलकम टू फ्लिक गीक्स रिव्यूज ओके मुकोम देने दिए काले टे पास से मामत रिव्यू के टे ज्वाइन में ना आधे अभी तक के ना धनुक या मात्ते का दे रिव्यू करने आने आधे पालम होता है फ्लिक गीक्स के मलयालम फिल्म में क्या रिव्यू करने आना मुकद्द फिल्म में के මේ තමයි ට්‍රාන්ස් ට්‍රාන්ස් මේ ෆිල්ම් එක ඩිරෙක්ට් කරලා තියෙන්නේ අන්වර් රෂීඩ් ඒ වගේම මේකේ කාස්ට් එක විදිහට ඉන්නවා අති දක්ෂ නළුවෙක් වෙන ෆාට් ෆාසිල් ඒ වගේම නස්රියා නසීන් ඒ වගේම මේකේ ස්පෙෂල් පාර්ට් එකක් කරනවා අපි කවුරුත් දන්න स्पेशल डिरेक्टर के निक मैंने गौतम मेनोन ये वाके मेके होंदे सपोर्टिंग रोल लग करना विनायकन के ना होंदे एक्टर के निक ट्रांस के ने मलयालम फिल्म में का मेके कोमारी या कि वो आगे में फात फासिल इन्नो नजरिया रंजी इन्नो गौतम मेनन इन्नो एक वो लोको कास्ट एंड क्रू एका किन्नो सामान्य मलयालम फिल्म एक ममत लोको फैन के निक एक एक वे मलयालम फिल्म में की होंदा कथावल दिए ना स्टोरीज दिए ना मंगितने फील बिना कथावल फील बिना कथावल दिए ना कुमारी तमिल वर्ड वड़ा होंदा कथावल दिए ना मलयालम फिल्म में की भाई दंग पोट्टे वर्ड मलयालम इंडस्ट्री के पोट्टे वर्ड उड़े रहे ना इस तरह का ले मलयालम फिल्म ठीक है चिर गनंग गन नया मिनिस्टू मतलब जानने विधि है दंग पोट दकुन इंडिया वे सिनेमा की बड़ा कट्टी हितान्ने दिमल सिनेमा वे क्या नोया अपे सूपरस्टार रजनीकांत विजय अजीत नगोलोत्ते हदिलापु सिनेमा वगैरह तमें दकुन इंदियो सिनेमा के हुआ उड़क कट्टी है दाने थिंक ये दकुन इंदियो सिनेमा भी तीन तब सिनेमा निर्माण तीन विनत विनत भाषा वाली निर्माण मेनली इंडिया के लिए गाते में बॉलीवुड इट बस तीन ने कॉलीवुड देखा तमिल हिंदी ये बात दंग मलयालम तीन एक मांगे दंग पोटे पोट उठे रहना ඒවගේම තමයි මේ ඒ වගේම දැන් ට්‍රාන්ස් කිව්වම මම තිතේ ඒක ඉංග්‍රීසි ෆිල්ම් එකක් කියලා ඊට පස්සේ මොනකොර ඒක මලයාලම් ෆිල්ම් එකක් කොහොමද ට්‍රාන්ස් ෆිල්ම් එකේ මේන් ඔබ්ජෙක්ට් එක වෙන්නේ ඒක ස්ටෝරි ලයින් එක වෙන්නේ ඉන්දියාවේ තියෙන ක්‍රිස්තියානිටි සම්බන්ධව පොඩි මොකක්ද ඒක නේද කොහොමද කියන්නේ ඔය කියන්නේ ඒක ක්‍රිස්තියානිටි කියන්නේ ඒක ෆිල්ම් එකේ පෙන්වන්න මේ පැත්තෙන් උනාට මේක අපිට ඕන එකකට අදාළ කරගන්න පුළුවන් මේකේ පෙන්වන ඒ කියන්නේ විශේෂම දේ තමයි මේකේ लोके लीगल ड्रग् इलीगल ड्रग्स एक्वागे मिनी एब्बेवेंट पुलवा हम ड्रग्न रिलीजन तमंग अदान रिलीजन मे कथा अब पेन्न ए रिलीजन कोहमद मिनी सुंग अलगे मिनी सुंग हित वर्ल्ड कथागर लो मेवागल रिलीजन तीन लूप हॉल्स अलग रिलीजन बिजनेस सली हम करता मे कथा स्टोरी लाइन विन अंत कोमारी इंडिया वे तीन तत्व इंडिया इन मिनस कोमत කොහොමද රැවටින්නේ ඒකට කියලා ඒක ඉන්දියාවේ සාමාන්‍යයෙන්ම වෙනවා ඒ නිසා මේ ෆිල්ම් එකේ ස්ටෝරි ලයින් එකත් ඉන්දියාවේ යන නිසා ඒක හොඳට ස්ටෝරි එකට ගැලපෙනවා ඒක කොමරි ෆිල්ම් එකේ සෙකන්ඩ් ස්ටෙප් ඒ කියන්නේ සෙකන්ඩ් අර මේන් ගෝල් එක තමයි ඒ කියන්නේ ලොකුම ප්ලස් එක තමයි ෆාත් ෆාසිල්ගේ ඇක්ටිං එක කොමරි ෆාත් ෆාසිල් කියන්නේ ඌ කොහොමද කියන්නේ එයා ඇක්ටිං යකෙක් එතන බලනකොට කොමරි ලොකු ප්ලස් එකක් තමයි මේ ට්‍රාන්ස් ෆිල්ම් එකට ಫಾತ್ ಫಾಸಿಲ್ ಯಾಗಿ ಆಕ್ಟಿಂಗ್ ನೆತು ಮಂಗಿತನೆ ಮೇಕೆ ಮುಕುತ್ ನೇ ಮಂಗಿತನೆ ಇಕನೆ ಹರಿಯಾನಮ ಆಕ್ಟವ ಹರಿಯಾನ ಚರಿತಡ ಅರಗನ ತಿಯನವಾ ಇಕನೆ ಲಕು ಸಾಧಾರಣಕ ಇಷ್ಟ ಕರನೋ ಈ ಚರಿತಡ ಫಾತ್ ಫಾಸಿಲ್ ಇಕನೆ ಫಾತ್ ಫಾಸಿಲ್ ಕ್ಯಾನ್ನೆ ವೆಡಿಯ ಫಿಲ್ಮ್ ವಲ ಅಪಿಟ ದಕಿನ್ ಹಂಬೆನ್ ನೆತಿ ಅರ ಇತಾಮತ್ ಅರ ಹೊಂದ ಹರಯಕ್ ತಿಯನ ಫಿಲ್ಮ್ ವಲ ಹೊಂದ ವಿತರಕ್ತಮೆ ಕಿನ್ನ ಅರ ಹರಿಯಡ ತೋರಾ ಬೇರಗನ ರಂಗಪಾನ ನಳುವೆ ಇತಿನ್ ಈ ವಗೆ ಹೊಂದ ನಳುವೆಕ್ಟ ಮೇ ವಗೆ ಕ್ಯಾರೆಕ್ಟರ್ ಹಂಬೆಲಾ ತಿಯನ ಹಿಂದಾ ಫಿಲ್ಮ್ ಗೆ ಅರ ಕಿಕ್ ಗೆ ಅಪಿಟ ಬಲನ್ ದಿನ ಕಿಕ್ ಗೆ ನಿಯಮಡಮ ತಿಯನವಾ एक फात फासिल नहीं तो एक पोटी पोटी कैरेक्टर होना एगोल कैरेक्टर हरियड कर लेती है ना इवा यार नजरिया नजीम गौतम मेन वगे डिरेक्टर मांगीतने ममत पलमित आड़ती ऐ गौतम मेन मेकट आवे गी फिल्म मेक बालने को मट तेर अरे कैरेक्टर गे अरे वैल्यू क्वालिटी गौतम पट विलन रोल कर लेती है 100% या कर लेती है कोमारी ट्रांस की स्टोरी लाइन ने क्या मोटिवेशन स्पीक गए किन्नो या सामान्य विन पत्त इन कि विन मोटिवेशन एवल दिन्ने इतकोड़ कोमारी लोकु कंपनी एक मैं कोमारी अरगेने एगोल्लेंगे सिस्टम में कटे आवा दाल कोमारी ट्रेन कर ला कोमारी
අර කොහොමද කියන එක අර කැරක්ටර් බිල්ඩ් අප් එකක් කරලා තනිකරම මොකක්ද එයා චේන්ජ් කරනවා එයා චේන්ජ් කරනවා එයාටත් ඒක පුදුම වෙනවා කොහොමද මේ එමෙතම ස්ටෝරි ලයින් එක යන්නේ අනික මට තියෙන ලොකුම ඒක කොහොමද ලොකුම පුදුමයක් තමයි අර ට්‍රාන්ස් එකේ අර ඒගොල්ලෝ ප්‍රේය හෝල් එකක් කරන ඒක කොහොමද එච්චර මිනිස්සු ආවේ කියලා පට මෙච්චර කාලක් විශ්වාස කරගෙන හිටියේ ඒ කියන්නේ අර ආගම ෂෝ බිස්නස් එකක් වෙන්න කොහොමද කියන එක අන්න හරියටම ඒ තැන්වලදී පෙන්නනවා ඒ කියන්නේ හරියටම ඒ ඇතුළට එන ක්‍රවුඩ් එක දිහා බලාගෙන ඉඳලා ඒ ටික කෝඩිනේට් කරලා දැන් මෙච්චරක් ඉනවා දැන් මෙච්චරක් ඉනවා මේ විදි මෙච්චරක් ඉනවා එතකොට ඒගොල්ලන්ගේ ඉන්න ලොක්කට ඒ විස්තර ටික කියනවා එයා එහෙන් හෑන්ඩල් කරනවා මෙයා මෙහෙන් හෑන්ඩල් කරනවා ඔක් ඒක බලනකොට ඔක්කොම සෙටප් ඒ කියන්නේ තනිකරම ආගම සෙටප් කරලා මිනිස්සුන් ඇදලා අරගෙන ඒකෙන් මිනිස්සුන්ගේ අනුකම්පාව දිනාගෙන මිනිස්සුන්ගෙන් මාය සල්ලි හම්බ කරගන්න සිස්ටම් එකක් තමයි මේක වෙන්නන්නේ අනිවාර්ය කොහොමරි ෆිල්ම් එකේ තියෙන ඒකේ මං ඉස්සෙල්ලාම කිව්වා වගේම අර ඇක්ටිං තමයි අර මේ මේ කතාවට ඒ කියන්නේ මේ කතාවම බලනකොට ඒක ඇක්ටිං තමයි ඒ කියන්නේ මේ බිස්නස්ම ෆුලි ඇක්ටිං ඒකට හොඳ ඇක්ටර්ස්ලාව චූස් කරගෙන මේ ෆිල්ම් එක මං හිතන්නේ හොඳට එන්ජොයි කරන්න පුළුවන් ෆිල්ම් එකක් අනිවාර්යම ගොඩක් අපිට මේ මේ ෆිල්ම් එකට පස්සේ අපිටත් පොඩි අර අර සමහර ඉන්සිඩන්ට්ස් වලකට මේක ඇත්තද බොරුද අපිත් අහුණාද අපිත් අහුණාද කියලා මේ වගේ පොඩි පොඩි තැන් වලට අපි තිර වෙන වෙලාවල් එනවා ඇත්තටම පැය 3කට ආසන්න පැය 2යි විනාඩි 54ක් 55ක් විතර යන ෆිල්ම් එක කිසිම කම්මැලි කමක් නැතුව වෙලාව යනවා කි තේරෙන්නේ නැතුව එක දිගට ඉඳගෙන බලාගෙන ඉන්න පුළුවන් ෆිල්ම් එක අනිවාර්යම ට්‍රාන්ස් කියන එන්ජොයි කරන්න පුළුවන් ෆිල්ම් එකක් ඒ වගේම ගොඩාක් මලයාල ෆිල්ම්ස් ඉස්සරහට තියෙනවා අපිත් බලාගෙන ඉන්නේ අනිවාර්යව ඔයගලන්ටත් අපි සජෙස්ට් කරනවා මේ ට්‍රාන්ස් ෆිල්ම් එක බලන්න කියලා අනිවාර්යෙන් බලන්න කියලා එතකොට මේක අපි රේටින්ග් දෙන වෙලාව ඔයාගේ රේටින්ග් එක කොහොමද ට්‍රාන්ස් එකට ඒකේ ඇක්ටිං එකයි ඒ සිනමටෝග්‍රැෆි ස්ටෝරි එක ඒ තියෙන ඒකේ ප්‍රොඩක්ෂන් සෙටප් ඒ ඔක්කොමත් එක්ක ෆිල්ම් එක හොඳටම කරලා තියෙනවා ඒ තිබ්බ දේවල් වලින් නළු නිළියෝයි හැමෝල්ලම හොඳට ප්‍රයෝජන තරම් තියෙනවා අපිට හොඳට එන්ජොයි කරන්න පුළුවන් ෆිල්ම් එකක් ඒකින්ද මම 10න් 8ක් දෙනවා ඒ වගේම මගේ රේටින්ග් එක තමයි මම ට්‍රාන්ස් එකට ගොඩක් කැමති වුණේ ඒ වගේම මම ෆාත් ෆාසිල්ගේ ලොකු ෆෑන් කෙනෙක් ඒ නිසා මම මේ ෆිල්ම් එකට 8.5 දෙනවා ඉතින් ට්‍රාන්ස් ගැන අපිට කියන්න තියෙන මේ ටික තමයි ඕගොල්ලෝ බලලා නැත්නම් අනිවාර්යෙන් අදම බලන්න බලලා තියෙන කට්ටිය ඉන්නවා නම් ඔයගොල්ලන්ගේ අදහස් පළවෙනි කමෙන්ට් එකක් දාන්න ලයික් එකක් දාන්න සබ්ස්ක්‍රයිබ් කරන්න ඉස්සරහට දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න එහෙනම් ඉන්නවා